පින්නවල අලි අනාථාගාරයේදී පළමු වරට නිවුන් අලි පැටවුන් උපතක් සිදුව තිබෙනවා. සුරංගි නම් කෙනර මෙලෙස නිවුන් අලි පැටවුන් බිහි කර තිබෙන්නේ. අද අලුයම 4ට පමණ පළමු පැටවා උපත ලැබූ අතර දෙවන පැටවා දවල් 12 වෙද්දී උපත ලබා තිබෙනවා. මෙම අලි පැටවුන් දෙදෙනාම පිරිමි පැටවුන් බවයි වැඩිදුරටත් වාර්තා වෙන්නේ. මෙය ශ්‍රී ලංකා ඉතිහාසයේ සිදු වූ ප්‍රථම අර්ධ ගෘහස්ත නිවුන් අලි උපත බවටද වැඩිදුරටත් වාර්තා වෙනවා. අපේ channel එක තාම subscribe කරලා නැත්නම් මෙන්න මේ බටන් එක click කරලා අපිව subscribe කරන්න. bell button එක active කළොත් අපේ channel එකට එකතු වෙන නවතම වීඩියෝ ගැන ඔබට එසනින් දැනගැනීමේ හැකියාව ලැබෙනවා.